ලොකු සයිස් හොයපු ඔයාලට 27 inch monitor set එකක්. Call me up on a late night. You steady playing on my mind. Oh, I can't get you out my head. Oh, got a feeling I can't fight. There's nothing left but it feels right. Samsung 27 inch Full HD monitor එක. මොනිටර් එකේ පැනල් එක විදියට 5 millisecond response time එකක් තියෙන TN panel එකක් තමයි යූස් කරලා තියෙන්නේ. ඒ වගේම මේ මොනිටර් එකට 16:9 aspect ratio එකක් තියෙනවා. මොනිටර් එකේ පෝට්ස් විදියට VGA DVI port බලා ගන්න පුළුවන්. ATEC 27 inch ultra frame monitor එක. මේ මොනිටර් එකේ පැනල් එක විදියට LED flat panel එකක් යූස් කරලා තියෙනවා. ඒ වගේම මේ මොනිටර් එකට inbuilt speakers include කරලා තියෙනවා. ඒ වගේම මොනිටර් එකේ පෝට්ස් විදියට DVI, VGA, HDMI port බලා ගන්න පුළුවන්. Dell 27 inch QHD monitor එක. මේ මොනිටර් එකේ පැනල් එක විදියට AH IPS LCD panel එකක් බලා ගන්න පුළුවන්. පැනල් එකේ රෙස්පොන්ස් ටයිම් එක විදියට 8 millisecond response time එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම මේ මොනිටර් එකට 99% sRGB coverage එකක් තියෙනවා. මොනිටර් එකේ පෝට්ස් විදියට VGA, HDMI, DVI display port බලා ගන්න පුළුවන්. Dell 27 inch frameless monitor එක. මේ මොනිටර් එකේ පැනල් එක විදියට IPS panel එකක් තමයි යූස් කරලා තියෙන්නේ. ඒ වගේම මේ මොනිටර් එකටත් 8 millisecond response time එකක් තියෙනවා. මොනිටර් එකේ තියෙන 179 viewing angle නිසා කොයි පැත්තෙන් බැලුවත් ක්වැලිටි එක උපරිමයි. ඔයාලට මේ මොනිටර්ස් බයි කරන්න ඕන නම් අපේ ෂොප් එක විසිට් කරලා බයි කරන්නත් පුළුවන්. එහෙමත් නැත්නම් ඔයාලා ලංකාවේ කොහේ හිටියත් කෑෂ් ඔන් ඩෙලිවරි හරහා ඔයාලගේ ගෙදරටම ගෙන්න ගන්නත් පුළුවන්.